හොඳ ඉතින් අපි අදත් තව ටියුට් එකක් අරගෙන මැජික් රීටච් ප්‍රෝ එක ගැන ඉතින් අපි අද බලන්න යන්නේ කොහොමද අයි කලර් එක වෙනස් කරන්නේ මැජික් රීටච් ප්‍රෝ එකෙන් කියලා. අපි කලින් පළවෙනි ටියුට් එකේ විදියට මැජික් රීටච් ප්‍රෝ කියලා කියන්නේ මොකක්ද කියන එක ගැන කිව්වා. ඒ වගේම අපි බැලුවා ඒකෙන් කොහොමද ටීත් වයිට්නින් එක කරගන්නේ කියලා. ඉතින් අද ඒ වගේම ලේසි විදියකට කොහොමද අයි කලර්ස් වෙනස් කරගන්නේ කියලා බලමු. මේ ගොඩක් ලේසි. ඉතින් මේ විදියට අපේ කලින් ඉමේජ් එක මෙතන තියෙනවා. අපිට කරන්න තියෙන්නේ මැජික් රීටච් ප්‍රෝ එකට ගිහිල්ලා මේකේ රීටචින් කියන එකට යන එක. හැබැයි මෙතන තියෙන්නේ අයිස් එන්හාන්ස්මන්ට් කියන ඔප්ෂන් එක. මොකද්ද මේ අයිස් එන්හාන්ස්මන්ට් කියලා කියන්නේ? අයිස් එන්හාන්ස්මන්ට් කියලා කියන්නේ මේකෙන් කියන්නේ කලර් එක වැඩි කරලා දෙනවා. එයා ඒකේ කලර් එකේ තියෙන ඉෆෙක්ට් එක වැඩි කරලා දෙනවා. ඒ වගේම තමයි මෙතන තියෙනවා අයිස් කලර් කියලා. අපිට අයිස් කලර්ස් වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඒක කලර් එක වැඩි කරන්න පුළුවන්. අපි බලමු එන්හාන්ස් කියන එක මොකක්ද කියලා ඉස්සෙල්ලා. මේක එන්හාන්ස් එකට ගිහිල්ලා අපි ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ ක්‍රියේට් අයිස් එන්හාන්ස්මන්ට් ලේයර් කියන එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට පේනවාදී අලුතෙන් ලේයර් එකක් මේ විදිහට ඇඩ් වෙනවා. ඊට පස්සේ ඔයා අයි එක උඩින් මෙයා කරොත් ඔයාලට පේනවා ඇති ඒකේ කලර්ස් නැත්නම් ඒකේ තියෙන ඩීටේල්ස් ටික වැඩි වෙනවා මේ විදිහට. ඒක කියන්නේ ඒකේ තියෙන අර නොයිස් ගතිය වැඩි කරලා දෙනවා. ඔයාලට මේ අයි එකටත් ඒ විදිහම කරන්න පුළුවන්. හරි. ඉතින් මේ විදිහට කරාම ඔයාලට පේනවා ඇති ඒක ඩීටේල් වැඩි. ඒ වුණාට ඒක වැඩි වගේ නිසා මම බලනවා මේ විදිහට ඒක අඩු කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් බ්‍රයිට් නැති අයිස් මේ විදිහට තිබ්බොත් එහේ මේකේ කලර්ස් ටිකක් වැඩි කරලා දැන්. හරි. මම 30%කට විතර මේක දීලා ඊට පස්සේ අපි බලමු බිෆෝ ආෆ්ටර්. ඔව් අපිට පේනවා පොඩ්ඩක් කලර් එක වැඩි වෙලා පේනවා කන්ට්‍රාස්ට් එක. මම මේක මේ විදිහටම තියලා බෑග් ගිහින් මම යනවා change ice color කියන ඔප්ෂන් එකට. ඊට පස්සේ මෙතන ගිහිල්ලා මෙතන මම දානවා create eye color layer කියන එක. eye color layer කියන එක දැන් මම ඔයාලට පේනදී තව layer එකක් මේ විදිහට again අර layer එක මේ විදිහට වෙනස් වුණා. ඊළඟට ඔයාලට පුළුවන් මේ විදිහට උඩින් brush එකකින් color එක වෙනස් කරන්න. මේකටත් ගිහිල්ලා මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට පේන විදිහ ගොඩක් ලේසියෙන් අපිට මේ වැඩේ කරගන්න පුළුවන්. හරි. ඊළඟට ඔයාලට කලර් එක මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ කලර් චේන්ජ් කියන එකකින් කලර් චේන්ජ් එකට ගිහිල්ලා ඔයාලට හියු එකකින් පුළුවන් ඔයගේ කලර් එක වෙනස් කරගන්න. අපි බලමු වෙන කලර් එකක්. අපි බලමු රතු වගේ එකක් අපි. ඔව් අපි මේ වගේ කලර් එකක් දාමු. මේ කලින් ඉඳලා ඔයාලට පුළුවන් ඒක සැචුරේෂන් එක අඩු වැඩි කරන්න. ඒ වගේම තමයි ලයිට්නස් එක කොහොමද කියලා ඔයාලට ඒක අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ ඕකේ දෙන්න. ඒ වගේම තමයි මේක මේ විදිහට ඔයාලට ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක කලයේ ඉන්ටෙන්සිටි එක අඩු වැඩි කරගන්න. ඉන්ටෙන්සිටි එක වැඩි වගේ නะ. ඒකට බිෆෝ මේ විදිය, ආෆ්ටර් මේ විදිය. මම හිතන්නේ මේ බ්ලූ කලර් එක මම බ්ලූ කලර් එක තියන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ කලර් ඉරේස කියන එකෙන් මේක ඉරේස් කරන්න. ඔයාලට ඕනේ තැන් වලට මේ විදිහට ගිහිල්ලා තිබ්බොත් ඒක ඉරේස් කරලා ඔයාලට දාන්න පුළුවන් ඔයා කලර් කරපු ටික. මේ විදිහට එජස් එහෙම රිෆයින් කරගන්න පුළුවන්. හරි. ඊළඟට ඔයාලට තියෙන්නේ මේක මේ විදිහට කොලැප්ස් කරලා ඊළඟට මේක ෆ්ලැට් ඉමේජ් කරගන්න. හරි. අපි එහෙනම් තව ටියුටෝරියල් එකකින් බලමු මැජික් රීටච් ප්‍රෝ එකකින් කරන්න පුළුවන් තවත් දේවල් මොනවද කියලා. Thank you.